සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නන්නේ කිසිදු watermark එකකින් තොරව ඔයාගේ YouTube channel එකට intro video එකක් සාදා ගන්න ආකාරය. එහෙනම් අපි මේ වීඩියෝ එකට. ඔයා මුලින්ම Google browser එකට ගිහිල්ලා Pansoid කියලා search කරගන්න. මේ link එකේ ගිහිල්ලා මෙන්න ඔයාලට මම කියව වෙබ්සයිට් එක. මේකෙන් ඔයාලට කැමති විදියට free no watermark intro video එකක් සකස් කරගන්න පුළුවන්. ඔයාලට කැමති intro එක select කරලා ඔයාගේ channel එකේ නම type කරගන්න පුළුවන්. ඔයා මුලින්ම යන්න ඕනේ open click මේක කියන එක touch කරලා ඔයා මේක play දෙනකොට earmark එක දීලා play කරන්න. මේකේ තියෙන sound එක ඔයා ගන්න එපා. හැමෝත් ඔයාට copyright වදින නිසා ඔයා වෙනම sound එකක් add කරගන්න. මෙතන මේ සමචතුරාස්‍රාකාර ලාංඡනයක් තියෙන ඒකට ගිහිල්ලා ඔයා ඔයාගේ YouTube channel එකේ නම type කරන්න. ඊට පස්සේ enter දෙන්න. මේ ඊළඟ එකෙත් එහෙම rename කරගන්න. ඔය sound එකක් මේකට add කරගන්න නම් මේ music icon එකට ගිහිල්ලා select කියන තැනටයි. මෙතනින් ඔයාලට sound එක add කරගන්න පුළුවන්. ඔයාගේ PC එකේ තියෙන copyright නැති sound එකක් add කරගෙන open දීලා add කරගන්න පුළුවන්. දැන් අපි බලමු අපි සාදාගත්තු intro video එක කොහොමද කියලා. අපි සාර්ථකව intro video එක සකස් කරගෙන ඉවරයි. අපි දැන් බලමු කොහොමද මේක save කරගන්නේ කියලා. ඔයා මෙතන start video render කියන එක දෙන්න. ටික වෙලාවක් ගිහිල්ලා මේක පිරුණාට පස්සේ ඔයාලට download කරගන්න පුළුවන් ඔයාගේ වීඩියෝ එක. හරි දැන් ඔයාගේ වීඩියෝ එක render වෙලා අවසానයි. අපි දැන් download කරගමු. download කියව වීඩියෝ ක්ලික් කරාම ඔයාගේ PC එකට මේක download වෙනවා.